මේ Heart FM හිතට බරක් තියෙන අයට නිහඬවම අහගෙන ඉන්න තැනක්. අනුන්ගේ රටවල් වල දොරවල් වහගෙන කොට්ටෙට මුහුණ ඔබාගෙන රෑ තිස්සේ අඬන අසරණ කෙල්ලන්ගේ නොකියුණු කඳුළු කතාවක්. අද පිට රටක තනි වුණු හිතක වේදනාවක්. ඔව්, ඒ ගැන තමයි අපි අද කතා කරන්නේ. ඉතින් අපිට ලියලා එවලා තියෙන්නේ මෙන්න මෙහෙමයි. අයියේ, මම මේ රටට ආවේ සැප විඳින්න නොවේ. අපේ අනාගතේ ගොඩ දාගන්න මෙහි ඇඟේ දාඩිය විතරක් නොවේ අයියේ. කඳුළුත් එක්කයි මම වැඩ කළේ. එයාට ප්‍රශ්නයක් කියපු හැම වෙලාවෙම මගේ අතේ තිබුණු අන්තිම රුපියල පවා මම ලංකාවට ඇව්වා. මම මෙහි පැය 18ක් මහන්සි වුණා. තව ටික කාලෙකින් මට මගේ මනුස්සයා ළඟට යන්න පුළුවන් කියන එකම එක හීනය විතරක් හිතේ තියාගෙන. ඒත් එයා මගේ මහන්සියෙන් වෙන කෙල්ලක් එක්ක ලංකාවේ සතුටින් ඉන්නවා කියලා දැනගත්තු දවසේ මගේ පපුව පිච්චිලා ගියා. මම මෙහි කාමරේ දොර වහගෙන කෑ ගහලා අඬන්නවත් බැරුව කාටවත් ඇහෙයි කියලා කට වහගෙන කොච්චර ඇඬුවද? මම එයා වෙනුවෙන්ම මගේ ජීවිතේම කැප කරපු එකද ඇයි මම කරපු එකම වැරැද්ද? මට මේ තනිකම මේ වේදනාව දරා ගන්න බෑ අයියේ. මගේ පපුව පිච්චිලා පැලෙන්න තරම් වේදනාවක් දැනෙනවා. රුක්ෂානි, ඔයා කළේ වැරැද්දක් නොවේ. ඔයා කළේ ආදරේ නාමයෙන් පිරිසිදු කැපකිරීමක්. ඒත් මතක තියාගන්න, ඔයාගේ දාඩියේ බින්දුවක්වත් ඔයා හලපු එක කඳුළු බින්දුවක්වත් වටිනාකමක් තේරුණු නැති මනුස්සයෙක් වෙනුවෙන් ආයේ එක කඳුළු බින්දුවක්වත් හෙලන්න එපා. අනුන්ගේ රටක තනි වෙලා මේ තරම් ලොකු වේදනාවක් දරාගත්තු ඔයා හරිම ශක්තිමත් ගැහැණියෙක්. එයා ඔයාව නැති කරගත්තේ ඔයාගේ වටිනාකම එයාට වැඩි නිසා. අද ඉඳන් එයා වෙනුවෙන් නෙමෙයි, ඔයාගේ අනාගතය වෙනුවෙන් විතරක් නැගිටින්න. ඔයාගේ කැපකිරීමට දෙවියෝ අනිවාර්යයෙන්ම සාධාරණයක් ඉෂ්ට කරાવી. කහත් කවුරුත් නැති දුක සැප ආන්න බලන්න තමන්ගේම කියලා කෙනෙක් නැති රටක ඉඳගෙන තමන්ගේ ආදරණීයන් වෙනුවෙන් රෑ පුරාවටම මහන්සි වෙලා දවල් තිස්සටම මහන්සි වෙලා පැය 18කටත් වැඩියෙන් කාලයක් වැඩ කරලා සල්ලි මිල මුදල් හම්බ කරලා ලංකාවට එව්වේ ඒ මිනිස්සුන්ට තියෙන කියන ආදරය ලෙන්ගතුකම හින්දා. ඔව්, ඒ ආදරය හදවතේ තියාගෙන ඔයා ඔයා වෙනුවෙන් ජීවත් වෙන්න. ඉතින් රට ඇතැරලා ගිහින් හදවතින් කඳුළු හලමින් පපුල වෙනුවෙන් කැපවෙන හැම සොහොයුරියක්ටම මේ කතාව ආදරයෙන් උපහාරයක් වේවා. ඒ වගේම ඔයාලගේ හිතෙත් කාටවත් කියාගන්න බැරිව හිර වුණු මෙහෙම කතාවක් තියෙනවා නම් අපිට කමෙන්ට් එකක් වශයෙන් ලියාගෙන යන්න. ඒ වගේම අපේ WhatsApp නම්බරයට ඔබේ ආදරණීය පණිවිඩය ලියලා එවන්න. ඉතින් මම සුධිර ඩී දේශප්‍රිය..